මේ මගේ අතේ තියෙන්නේ Ucom controller එකක්. මේක මං කමියුනිකේෂන් එකකින් රුපියල් 1600කට වගේ සුළු මුදලකට තමා ගත්තේ. අපි දැන් බලමු මේක කොහොමද කම්පියුටරේට කනෙක්ට් කරන්නේ කියලා. අපි පළවෙනියටම මේ JoyToKey කියන සොෆ්ට්වෙයාර් එක දාගෙන ඉන්න ඕනි. අපි ඒකට Google එකට ගිහිල්ලා මෙන්න මේ JoyToKey කියලා ගහලා JoyToKey website එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ්ස් වලට ගිහිල්ලා මෙන්න මේ download from JoyToKey net කියන එක දාගන්න ඕනේ. මං සෙටප් එක දාගෙන තියෙන්නේ. අපි ඒක ඕපන් කරගමු. ඕපන් කරගෙන මේ I accept the agreement කියලා දීලා next දීලා මේකත් next දීලා මේකත් next දීලා install දෙනවා. මං install කරලා තියෙන හින්දා මං install කරන්නේ නෑ. install කරනකොට මෙතන next දීලා next දීලා finish දෙන්න. එතකොට හරි. එතකොට මෙහෙම ඩවුන්ලෝඩ් වෙනවා. මේ මං හදාගත්තු එක. මං තව ප්‍රොෆයිල් එකක් හදාගන්නවා. මේ ප්‍රොෆයිල් එක ඩිලීට් කරලා දානවා. ඊට පස්සේ අපි මේ JoyToKey control එකෙන් ඔහොම කීස් ඔබලා බලනවා හරිද කියලා. මේක වැඩ. ඔයගොල්ලෝ බලනකොට මෙන්න මේ ඇනලොග් කියන රතු පාට එක ඔෆ් කරලාද කියලා බලන්න. එතකොට අනිත් කීස් වැඩ කරනවා. ඊට පස්සේ මේ ස්ටික් 1 කියන එකට ගිහිල්ලා මෙතන අපි මෙන්න මේකට අපි දාන්නේ කීබෝඩ් එකේ WASD කියන කීස් ටික. අපි මේක මෙතන තියෙන්නේ පැත්තට යන එක අපි A දෙනවා. ඊට පස්සේ OK දෙනවා. මේක තියෙන්නේ මේ පැත්තට, ඒ කියන්නේ D. අපි කීබෝඩ් එකේ D ඔබනවා. ඊට පස්සේ මේක උඩට තියෙන්නේ අපි W ඔබනවා. ඊට පස්සේ මේක යටට තියෙන හින්දා අපි S දෙනවා. ඊට පස්සේ අපි මේ ස්ටික් එක බලන්න, ඒක කරකවලා බලනවා. එතකොට අපිට පේනවා මේ මෙතන ඒ ටික තියෙයි කියලා. මේක උඩට කරාම මේ උඩ මේක එන්නේ. අපි ඒකට ගිහින් මවුස් ගිහිල්ලා අප් දෙමු. ඊට පස්සේ මේක තමා පැත්තට හරවන එක. අපි ඒකට ගිහින් මවුස් කියන එකට ගිහින් රයිට් කියන එක දෙමු. ඊට පස්සේ මේකට ගිහිල්ලා මේ කියන්නේ මේක ගැන මේ තියෙන්නේ පල්ලට කරන එක. අපි මවුස් කියන එකට ගිහිල්ලා ඩවුන් දෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ පැත්තට යන එක. ඒ කියන්නේ වම් පැත්තට අපි ලෙෆ්ට් කියන එක දෙනවා. ඊට පස්සේ අපිට තව බටන් ටිකක් තියෙනවා මේ වගේ. අපි ඒකක් ඔබලා බලනවා. මම මේ වම් පැත්තේ පළවෙනි කී එක දෙනවා. මං ඒකට මෙන්න මෙතන රයිට් නැතුව ලෙෆ්ට් බටන් එක කියලා දෙනවා. ලෙෆ්ට් බටන් එක දෙනවා. ඊට පස්සේ ඒක මුකුත් වෙන්නේ නෑ. ඒ කියන්නේ අපි මවුස් එකට ගිහිල්ලා මෙතනින් හදන්න ඕනේ. ඒ කියන්නේ අපි මෙතන මේක අපිට මොකද්ද වෙන්න ඕනේ කිව්වොත් අපිට වෙඩි තියන්න ඕන නම් අපි ලෙෆ්ට් ක්ලික් එක දෙන්න ඕන හින්දා මම මේ සූම් කරන්න ගන්න හින්දා රයිට් ක්ලික් දෙනවා. රයිට් ක්ලික් දීලා අපි ඊට පල්ලේ තියෙන ගැහුවා. ඒක මට ඕනේ සූම් කරන්න. එතකොට මං මවුස් වලට ගිහිල්ලා ලෙෆ්ට් ක්ලික් දෙනවා. සූම් කරන්න වෙඩි තියන්න මං ලෙෆ්ට් ක්ලික් දෙනවා. ඊට පස්සේ අපි මේක ඔබලා බැලුවොත් මේක මට ඕනේ. ස්පේස් එක වෙනුවට ජම්ප් කරන්න. මම ඒක ඩබල් ක්ලික් කරලා ස්පේස් ඔබනවා. ඊට පස්සේ මට ඊට උඩ එක ඕනි ෂිෆ්ට් එකට වේගෙන් දුවන්න. මම ඒක ඩබල් ක්ලික් කරලා ෂිෆ්ට් එක ඔබනවා. ඊට පස්සේ අපි පල්ලට ගිහිල්ලා අපි තව කීස් ටිකක් ඕනි. දැන් මේක එබෙනවා. ඒ කියන්නේ අපිට ඒවත් ඕනි. මම මේකට F දෙනවා. ඒ කියන්නේ ටූල් එකක් සිලෙක්ට් කරගන්න එක. ඊට පස්සේ මම මේකට E දෙනවා. ඒ කියන්නේ ටූල් මේ වෙපන් එකක් ගන්න එක E දෙනවා. දැන් අපි දෙවෙනි වීඩියෝ එකෙන් මං ගේම් එකක් ගන්න විදිය ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ ජොයි කියන එකෙන්. ඔයගොල්ලෝ වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවට ගොඩක් ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරලා, ලයික් කරලා, කමෙන්ට් කරලා තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න..